මචං ඉතින් අත් දෙක ගහන්න යන්නේ මොකද්ද කියලා තේරුණාද? ෂූටින් ගේම් එකක් ඈ. ඔන්න බලමු ගහලාම මිනිහාගේම පේනවනේ. ගන් ස්ට්‍රයික් වගේ තමයි ඉතින්. FP කෙනාට දෙවනි වෙන්න බෑනේ. හරි දැන් අපි යන්කෝ ගේම් එකට. මම ඕන දෙයක් තිබ්බොත් විතරයි මයික් එක ඔන් කරලා කතා කරන්නේ ගයිස් ඈ. ගයිස් මං කලින් ලෙවල් ටිකක් ගහලා තිබ්බේ දෙකක් විතර. ඒ හින්දා මං තුන්වෙනි ලෙවල් එකෙම පටන් ගන්න. ගයිස් මං කවුද යකෝ වෙඩි තියන්නේ අඩ්ඩෝ. ඒ ඒ ඒ ඒ මහත්තයෝ මේ ඔයත් එක්ක මේ සෙල්ලම් බෑ මේ. පොඩ්ඩක් ඉඳපන් වෙඩියක් ගහගන්න. මේ ඔයත් එක්ක එහෙම බෑනේ කරන්න වැඩේ. මොනවා දෙයක්ද මේ? ගයිස් මං කියන්නේ ගියේ මේ මේකට නගින්න බෑ. තේරුම් ගන්න එක පොඩ්ඩක් මේ කවුරු හරි වෙඩි තියනවා ගයිස් ඕගොල්ලොත් එක්ක කතා කරන්නත් දෙන්නේ නෑ. විශාල කරදරයක් වුණා ගයිස් මේක. වෙඩි තව තුනයි තියෙන්නේ ගයිස්. හේපට හැංගෙන්න ඕනේ. අම්මේ එකෙන් මතු වුණා කොහෙන්ද මන් දන්නේ නෑ ගයිස්. අඩේ ඌ කොහෙන්ද මතු වුණේ දැක්කෙත් නෑ ගයිස්. ඊ පිස්සු හැදෙනවා ගයිස්. මොකක් හරි වුණා එතනින්. එකෙක් නිකන් අමුතු විදියකට මතු වුණා. ඕගොල්ලෝ දැක්කද දන්නේ නෑ. පැන්න. අනිත් උන් එහෙන් යද්දි අපි මෙහෙන් යන්න ඕනේ නැද්ද බං ගයිස්? මං කියවනවා නිකන් පිස්සුවෙන් වගේ ගණන් ගන්න එපා ඒක පොඩ්ඩක්. මේ දැලක් ගහලා තියෙන අම්මට හුඩු. එතෙන් දාපන් බෝම්බ. කෙළියේ කෙළියේ මම අසරණ වෙලා වගේ හිතට දැනෙනවා. අම්මට හුඩු කෙළිය අනේ. ඊයේ මූ ආ අම්බේ එහෙනම් කොල්ලෝ අපි ගියා. අනේ මහත්තයෝ මැරුවා නේද? හරි බලාගමු. බලාගමු අපි එච්චර ලේසියෙන් නෑ අරුන් ටික මරා ගන්න බැරි. ගයිස් මේ මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න. මේ එනවා කොහෙන් එයිද දන්නේ නෑ ඔය යක්කු ටික. මේ මෙහි මොකක්ද කරන්න තියෙන්නේ? මෙහි දොරක් තියෙනවා අරින්න බැරි. පුළුවන් දන්නේ ඒක. අන්න වෙයි. බුදු අම්මේ මහත්තයෝ. තෝ එනකොට වෙඩි තියලා ඉවරයි. උදව්වට එන එක මහා හොඳ වෙලාවට එන්නේ මං කියන්නේ ඇති. ආ පැටියෝ කොහමද? මේ ගයිස් මොකක් හරි වෙනවා මෙතන. මේ SP කින්ටත් කියන්න මේ බය නෑ කියලා ගයිස්. මගේ පරම හතුරා SP කින් ඇහුවේ දෙන්කෝ ඕක. කවුද ඒ කෑ ගහන්නේ? අම්මට උඩ. ඊ මට වෙඩි තිබ්බා. අනී මෙතන ඉන්නේ හිටියේ. මෙතන ඉඳන් ඌ තවත් ඇති. අඩේ ඌව මරලා. ඊ ඒ කැත වැඩ. මේ තෝ මහ බල්ලෙක් බං. නකෝ මට වෙඩි තියන්න තිබ්බ එකට උඹ වෙඩි තිබ්බේ. දැන් මචං මේ මෙතන කොහෙද අරුන් සෙට් එක ඉන්නේ? ආ නෑ තව ඉස්සරහ බං. ඌ උතන තමා අරුන් ටික මතු වෙන්නේ. ආ මතු වුණා දැක්කද? මං කිව්වේ. ඉතින් මතු වෙනවා එක එක. ටිකක් යන්න කියලා. මං කිව්වේ ගයිස්. ඔතනින් තිබ්බා. මේ ගයිස් මොකද වුනේ? එකෙක්වත් පේන්නේ නෑ. මැරිලාද? ආ සෙට් එකක් යනවා අර පැත්තට. ඒ මගේ පැත්තට තව ආ හරි. යාළුවනේ මං ආ දැක්කද? ඒ මාව දැක්කේ නැද්ද? අඩේ පොරට වෙඩි තියනවා බලු වැඩ. අඩේ යාළුවනි දැක්කද මට කරපු වැඩේ? මොකද්ද මේ? මෙතනින් යන්න බැයිද? වෙඩි තියමු බලන්න. නිකන් වෙඩි තියන්න බැයි නේද? හරි බලාගමු. අම්මට කුඩු. ඊ අඩේ මැරෙන්නද යන්නේ? අම්මට කුඩු. ආ නෑ දිනුනා. අපි දිනු ටට්ටනා නනනා. කොහොමද යාළුවනේ වැඩ? ඔව් ඉතින් කොපියා තමයි ඉතින් ඈ. කොපියාගේ හිටියේ නැත්තම් කරයි මුන්. මොකාද ඔය FP කියන? අනේ එන්න ගියා. ෆ්‍රී ෆයර් හරි මොනවා හරි මං මේ ලෙවල් එකෙන් ගහන්න ඕකට. SP කියනවා මොකෙද්ද? ඕකත් YouTube කෙනෙක් ඈ. SP කින්ට මේ දැන් එන්න කියන්නේ. දැන් දැන්. මොකද්ද බොලේ වුනේ? ඊ තව එකක් තියෙ ඒකේ. අනේ අයියේ. මේ ඕගොල්ලෝ ගාව හොඳ ගේම්ස් තියෙනම් මට එවන්න මං එව්වක් ගහනවා. ඔෆ්ලයින් ද ඔන්ලයින් ද කියලා වැඩක් නෑ. හැබැයි PC ද ෆෝන් මේ එකෙන්ද ගහන්නේ කියලා පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ෆෝන් එකෙන් ගහන්න පුළුවන් ඕක. ආ අපේ කෙට්ට තිබ්බ නේද අරු? මරාතෝ ඈ? අඩේ ඒ ඒ ඉන්න සොහොයුර මාත් එන්න ඔබේ තනිවට. මැරුවා නේද අපේ එකා? තොට හෙන ගහන්න ඕනේ බල්ලා. තියෙනවා මහත්තයෝ. ඊ තියෙනවා. අයියෝ. ගහගන්න. දිව්වා. අනේ මට වෙඩි තියෙනවා. අනේ බල්ලෙක් ඈ. හරි මහත්තයෝ. උඹලා එතනින් එන්නේ නෑනේ. දෙන්නම් වැඩි. ඒ කට්ටිය එහෙමනම් මං මෙහෙමයි. මේ කොපියා. කොපියා කියන්නේ ලේසි පහසු එක නෙමෙයි. තියෙනවද? ඔය මං කිව්වේ. Good night. Dog. ඉන්නවද කට්ටිය? මේ කොපියාත් එක්ක හැප්පෙන තෝ මොකෙද්ද? තෝ පියාඹන එකෙක්ද? මේ බඩ ගන්න බැයිද මේකේ? අඩේ මේක අස්සේ රින්ගන්න තිබ්බනම් මරු ඈ. අර මේක අස්සේ රින්ගන්න පුළුවන් නේ. කීපට රින්ගන්න ඕනේ. අනේ රින්ගන්න දෙන්නේ නෑ. තොට හෙන ගහන්න ඕනේ. හරි බලාගමු. මේ කෝච්චිය උඩට පයින්න දෙන්නේ නැද්ද? අනේ පයින්න දෙන්නේ නෑ මහා බල්ලු වැඩේ. ගියම් මේ එයිම් එකත් කරගෙන. ආ ඩොන් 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 ඩොන්. පෙනේරයක් වගේ හිල් කරන්න පෙනේරයක් වගේ. අපේ උන්ට වෙඩි තියන්න. ආ ඩොන් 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 ඩොන්. ආ ඩොන් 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 ඩොන්. ආ ඩොන් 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 ඩොන්. ආ ඩොන් ඩොන් නැද්ද අනේ? ඩොන් ඩොන් අරු අරු මාව දාලා ගියා. එහෙම කරනවද මං අහන්නේ මිනිහෙක්ට? යකෝ උගේ උදව්වට ආවට පස්සේ මාව දාලා ගියා. මහා බලු වැඩ ඈ ඌ නයි ගයිස්. හරි බලාගමු. මොකද්ද වෙන්නේ කියලා මෙතන. ඌ අනේ ඉන්න. තලනවා. ආ. ඒ ඒ තූ මාව ජනේලෙන් එළියට දාන්න. මං කවුරු කියලා හිතුවේ? මම මොකෙද්ද එකෙක් වගේ ජනේලෙන් එළියට දාන්න මාව. ඉස්සරහා ඉන්නවා කියලා මගේ නුවණට පේනවා. දැන් එන්න ඕන. ඔව්. මොකද්ද ඒ වුනේ? දුමක් දුමක්. දුම අස්සේ මේ කොහෙද මේ යන්නේ? ආවා ආවා. දුවමු ගයිස්, දුවමු දුවමු. දුවමු නැතුව දුවමු. දින්නා ගයිස්, අපි ඒකත් දින්නා. ඉතින් ආයේ දන්නවනේ කොපියගේ. වැඩ. ගයිස් ඉතින් ඕගොල්ලෝ තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා මේ ලයික් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා එහෙම මේ ලෑස්ති වෙලා ඉන්න. දැන් බලමු අපිට මොනවා වගේ මොන මගුලක්ද මේ දුපියන්. ක්ලීන් කරා. යාළුවනේ මගේ ෆෝන් එක වෙලාවකට පිස්සු නටනවා. ඒ බොබ්බන එක නෙමෙයි එබෙන්නේ. ඕගොල්ලෝ ඉතින් සබ්ස්ක්‍රයිබ් පාරක් දැම්මොත් ඉතින් මට PC එකක් අරන් හොඳට ගේමක් ගහන්න පුළුවන්. මේ දැන් එක හැරයක් ගැහුවා නේද මේක? ඈ? ආසද? ඈ? මේ අපි මේ විරුද්ධ පිළට ඇවිල්ලානේ. ඈ? බෝලේ. ඩි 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 ඩි. ඈ අපි දෙක ඊ මං විරුද්ධ පිළේ නෙමෙයි මහත්තයෝ. අඩේ ඒයි ඒයි මං අර පොලිස් කණ්ඩායමේ හිටියේ කොහොමද මේ? ආ මේ මොකද මේ දෙන්නයි දෙන්නයි. අනේ අහක්කයා ගහ උන්ට වෙඩි තියාගන්නවත් බෑ. පුතා. ඒ චරිතය වෙන්න ගියා වැඩි මහත්තයෝ. අඩී මී කොහෙද මී අර මං ඒ පැත්තේ නෙමෙයිනේ ඉන්නේ. වද දෙන්න එපා මී මහත්තයෝ මී. මම අනිත් පිළේනේ හිටියේ. දැන් මොකද්ද ඔය කරලා තියෙන කැත වැඩේ? ඊ අඩු එකයිනේ තිබ්බේ. වැඩෙත් තමා ඈ. ඒකට යන්නේ නෑ. අම්මට අවුලු. කවුද බං ඒ දුවන එක? ඒ මැරතන් එකට නෙමෙයි දුවන්නේ, වෙඩි තියාගන්න දුවන්නේ. ඈ? යකෝ ඌ දිව්වා වගේ නෙමෙයි මට වෙඩි තිබ්බ ඉතින්. දෙන්න. අද ඇටි හැරෙන්න. දැන් කවුද? ආ ඔය පිඹි. මහත්තයෝ මේ අපිත් එක්ක ඔය සෙල්ලම් බෑනේ ඔය එන්නකොටම තියලා ඉවරයි ඔය. හෙඩ්ෂොට්. අම්මට අර එහෙ බෝම්බ දානවා. බුදු අම්මේ. අම්මට. ආ. කවුරු හරි හිටියා. කොහෙද දුවන්නේ? කොහෙද දුවන්නේ? Thank you. දැන් වෙඩියක් ගහගන්න ඕනේ. ඩික රකුටු. අනේ මේ යකාගේ වැඩක් නෙමෙයි. වයි මේ පාටයි. මේ පස්ස පැත්ත පෙන්නන්න එපා ඈ. ඩිස් ඩිස් ඩි ඩි. කොහොමද වැඩ? අපිට විතරයි පුළුවන්. ඩිංගරකටක අපේ එකාට වෙඩි තිබ්බොත් තියෙනවා වෙඩි කුඩු වෙන්න. Oh no. ආ අපේ එකාට වෙඩි තිබ්බා නේ. ගඩේකෝ අම්මට උඩු. ඩින් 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 කවුද බං මේ? මෝඩයාගේ. අරේ. යහ ටොයින්. අම්මට උඩු. යටත් එකෙක් ඉන්නවා. මොකාද ඒ? පොඩ්ඩ මෙහාට තියාගෙන තියාගෙන. මේ ළඟට ඇවිල්ලා තියන්න ඔට්ටු නෑ මහා අම්මට සිරි. හරි ඒකෙනුත් අපි දින්නනේ. දැන්වත් වෙන එකට යන්න දෙන්න මහත්තයෝ. ආයේ එන්න එපා ඈ. නැත්තම් මට හොඳ වචන මතක් වෙයි. යකෝ. මොනවා දෙයක්ද මේ? ඕකේ. අයිይ වද දෙන්න එපා. දැන් මට ඕනේ වෙන බැටල් එකක්. හරිද? වෙන එකක්. හරිද? මගුලක් පෙන්නනවා. වෙන එකක් දුන්න නැත්තම් බලාගමු. දෙන්නේ නැද්ද ඒක? දීපන්. ආ මේ තියෙන්නේ. අපි ගහමු. මේක ගහමු. යන් සෙල්ල කතරගම් ඔබ ඉන්න යනවා. මම කටහඬ ලස්සනයිද ගයිස්? චන්ද කුමාරියා වල්ලිට පෙන් බැඳ කතරගම්. ආසද යකෝ ඒක බලන්න එපා. කමන්නේ. පොලිස් කාරේ. අනේ වාසනාව. අපි ඔය අම්මට උඩු බුදු අම්මේ අපිට කලින් කොච්චර කලින් ඇවිල්ලා. දිශා. ඩු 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 ඩු. ඈ සිබිඩි දෝබ් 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 yes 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 සිබිඩි දෝබ් දෝබ්. අපේ උන්ට වෙඩි කියන්න කවුද? සිබිඩි දෝබ් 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 yes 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 yes. මේ ඔල්ලෝසුව මට ගන්න බැරි වෙයිද දන්නේ නෑ. මේ ගයිස් කියන්න ඕනේ කොපියාගේ උපන්දිනේ ළඟ එනවා දන්නවද? ජූලි 7 ඈ. මොනවා හරි දෙනවා නම් දෙන්න ඉතින්. මේක වෙනම කතාවක්. ඇත්ත තමයි මං මගේ උපන්දින දවසට ඕගොල්ලොන්ට සුපිරි වීඩියෝ එකක් ගේනවා ගයිස්. මගේ වත්තේ ඇවිදලා පෙන්නනවා මං. මේ මගේ උපන්දින දවසේ කතා කර කර ගහන්න බෑ මහත්තයෝ. මගේ උපන්දින දවසේ ඕගොල්ලොන්ට මං දෙනවා. අම්මට උඩු මේ මොකද්ද මං? ඊ ඊ අඩේ ඒක පට්ට. ඊ ඒක පට්ට. අඩේ ඒක තියෙයිද දන්නේ ගායිස් මගේ උපන්දින දවසට ඕගොල්ලොන්ට සුපිරි වීඩියෝ එකක් එවනවා. මගේ වත්තේ ඇවිදින එකක් ඕන නම් ඒක ඉල්ලන්න මගේ උපන්දින දවසට. අපේ උන්ට වෙඩි තියන්න තෝ කවුද? කොටියා. කොටියා නේද උන්ට කියන්නේ? මේ පට්ට භාග්‍යය. කෙලින්න එකයි ඕනේ. තව එකක් තියෙනවා. ඒකත් ගත්තා. හරිනේ අමාරුයි. දැන් එකක්වත් නෑනේ. ලෝභකමට බෙහෙත් නෑනේ මහත්තයෝ. බුදු අම්මේ අයියේ මේ මුගේ තුවක්කු හොඳ එකක්ද නෑනේ. හැංගෙන්න මේ මුන් යකෝ බෝම්බ සාගරයක්. මහත්තයෝ උඹට පිටිපස්සෙන් මං එන්නේ නෑ. ඒක ලේසි වැඩි. සිබිඩි දෝබ් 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 yes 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 සිබිඩි දෝබ්. මේ වැඩේ බෑ කරන්න. මේ තෝ මහත්තයෝ අපි අපේ පාඩේ එළිය වෙඩි එළිය වලියක් ගියේ නෑනේ. ඇතුලේ තමයි වලිය යන්නේ. එළිය වලිය අනේ මහත් කලින් එළියට ගියාට පස්සේ එන්න වලිය තිබ්බද? ඇතුලේ වලි. දැන් එළියට වලි වරෙන් ඕන් ඕන් යද්දි මෙනවා. ඊ ඊ බග් වුණා. ඊ මහත්තයෝ මේක නම් හරියන්නේ නෑ. මං මේක අස්සෙන් යන්න ඕන. පුංචි කාලේ කරපු ඒවා මතක් වෙනවා. ඊ යන්න දෙන්නේ නෑ මේ මහත්තයෝ මේක කරන්න බෑ වැඩි. මහරජානෝ මේ වැඩේ කරන්න බෑනේ. රුපියල් 100ක් දෙන්න වැඩේ කරගනි. මහරජානෝ රුපියල් 100ක් නෙමෙයි ඇකවුන්ට් නම්බරේ දෙන්න බෑ. ඇකවුන්ට් නම්බරේ කාඩ් එකේ ඒ හින්දා තියෙන එකෙන් සතුටු වෙන්න. එහෙමයි මහරජානෝ. හරි එහෙනම් මං කියනවා. Yes, ඩිංග චකර ඩිංගර චකා බුංග චකර ඩිංගර චකා ඉස්කට් කුඩු උඹලකට වට්ටක් කර දොඩම් බිස්කට් කුඩු බිස්කට් කුඩු. මහරජානෝ අපි දින්නා. ඇකවුන්ට් කාඩ් එක ඉලක් නැත්තම් දෙනවා අපේ හාමුදුරුවනේ. හරි මහරජානෝ අපි තියන්නම්කෝ. ගයිස් මගේ කටහඬ වෙනස් වෙලා නම් ගණන් ගන්න එපා, මට හෙම්බිරිස්සාව. එච්චරයි කියන්න තියෙන්නේ මහත්තයෝ. මේ මේක හරියන වැඩක් නෙමෙයි දැන් මං දැන් මේකනේ දුන්නේ. ඒක දෙන්නේ නැද්ද? මේක දෙන්නේ නැද්ද? මේක දෙන්නේ නැද්ද? ඒයි ඒයි දැන් මේක ඉල්ලුවා. ඒකවත් දෙන්නේ නැද්ද? දැන් ඒකටත් දීපන්. සොරි. අනේ එකෙන් අහක් වුණාද? ආන්නේ. ගයිස් මේ මට මේක කරන්න වෙලාවක් නෑ. මං පස්සේ ඒක ඕගොල්ලන්ට එවන්නම්. මේ මට මේ හදිසි වැඩකට යන්න තියෙනවා. දන්නවනේ ඉතින් මගේ වැඩ. එහෙනම් අපි යනවා. මේ මට තාම හරියට තේරුම් ගන්න බෑ මේක. ඒ කියන්නේ මට මේ මෙහෙම කරන්න ඕනි. පොඩ්ඩක් ඉන්න ගයිස්..